everyone. සුබදාසනක්. වාසනාවන්ත දවසක් ඔබටත් එහෙමයිමද? ඔව්. දැන් මේ නරන්ජේ ජීවිතේ අපිට හම්බ වෙන පුද්ගලයෝ වෙන්නට පුළුවන්. අපිට සිද්ධ වෙන සිදුවීම් අපිට මුහුණ දෙන්නට වෙන අවස්ථා වෙන්නට පුළුවන්. අපි බොහෝ විට උත්සාහ කරන මේවා කළු හෝ සුදු කියලා අර්ථ දක්වන්න. හොඳ හෝ නරක කියලා. ඔබ මේක විශ්වාස කරනවද? අනිවාර්යයෙන්ම. එහෙම චරිතත් ඉන්නවා. එහෙම දේවලුත් අපිට ජීවිතේ ඕන තරම් හම්බ වෙනවා. නමුත් කළුද සුදුද කියන එකමද ජීවිතය කියලා හිතෙනවා. මොකද වර්ණ ගොඩක් තියෙනවානේ. කළු කියලා කියන්නේ සියලුම වර්ණ. සුදු කියලා කියන්නේ සියලුම වර්ණ. ඉතින් මේ ඒ කළු සහ සුදු අතරේ තිබෙන සියලුම වර්ණ මම හිතනවා මේ අපේ ජීවිතේ අපේ තීරණ තුලින් අපිට හම්බ වෙන පුද්ගලින් තුලින් නිරූපණය වෙනවා. අපිට මේ දේ උපේක්ෂා සහගතව පිළිගන්නටත් සිද්ධ වෙනවා. නිවැරදි. ඔබ අපි දැන් මෙහෙම කතාවකුත් තියෙනවානේ. දැන් මාදී උතන්ට මම මෙන්න මෙහෙම දෙයක් එකතු කරන්න. දැන් අපි ලස්සන දකින්න විදිහක් තියෙනවා සාමාන්‍යයෙන්. අපි ලස්සන මුහුණකට වැඩිය ලස්සන ස්වරූපය වටිනවා කියලා කියනවා. ලස්සන හදවතක් වටිනවා කියලා. හරි හරි. ලස්සන ස්වරූපයකට වැඩිය වටිනවා කියලා කියනවා හොඳ හැදියාවක්. මේ හැදියාව කියන කාරණාව තුලින් කෙනෙකුගේ ජීවිතේ විවිධ වූ වර්ණ හැඩතල පෙන්වුම් කරනවා. ඒක නිසා අපි උත්සාහ කරන්නට ඕනේ මේ කියන විවිධ හැඩතල. දැන් මේ අලුත් අවුරුද්දකුත් එන්න නේනවා. මේ 2017 වසරත් ඉවර වෙගෙන යන අද දවස කියලා කියන්නේ මේ සතිය ගෙවිගෙන යන සතියෙන් නොවැම්බර් මාසේ ඉවර වෙනවා. දෙසැම්බර් මාසෙට අපි අයිබෝවන් කියන්නේ. ඉතින් ඒක නිසා මේ ජීවිතේ හරි පුදුමාකාරයි. ජීවිතේ එක දිගට එක තැනක තියෙන්නේ නැහැ. ගලාගෙන යනවා. නිරන්තරයෙන් වෙනස් වෙනවා. විවිධ වර්ණ අපිට මුණ ගැහෙනවා. අපි විවිධ වර්ණ සමගින් අපිට ගැටෙන්නට සිද්ධ වෙනවා. ගැවසෙන්න සිද්ධ වෙනවා. ඒක නිසා අපි මේ දේවල් පිළිගන්නට ඕනේ. ජීවිතේ අපි මේ දේවල් අපේ දොර විවර කරන්නට ඕනේ. ඉතින් වර්ණ ගැන ඒවට ආදරය කරන්නට ඕනේ. මේ කියන කාරණාවල් එක්ක වර්ණ ගැනම තමයි අද දවසේදී විඳිනී උදෑසනින් පළමුවෙනි විශේෂාංගෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. නිවැරදි. ඔබ අපි කොහොමුණත් අපි කතා බහ කරන මාතෘකාව පිළිබඳව පුංචි ප්‍රවේශයක් තිබුණා මේ කතා බහ තුළ. නමුත් මොනවාද මාතෘකාව අද දවසේ අපි කතා බහ කරන ඊට මත්තෙන් මේ සෝදනාව වෙන අද දවසේ අපි වෙනදා වගේම ආරාධනා කර අපේ මැදිරියට බොහොම ගෞරවයෙන් යුතුව ප්‍රවීණ වාස්තු විද්‍යා උපදේශක ඒ වගේම ජාත්‍යන්තර වාස්තු විද්‍යා මේ උපදේශකවරේ අපි කවුරුත් ආදරය කරන චරිතයක් හැමෝම ගරු කරන චරිතයක් නිශාන්ත පෙරේරා මහත්මයාව අපි අද දවසේදීත් බොහොම ගෞරවණීයව මෙදිරට කැඳවාගෙන ආවා. ආයුබෝවන්. සුබෝදයසනක්. සුබෝදයසනක්. අපි අද දවසේ මාතෘකා කරගන්නට සූදානම් සිටිනවා මාධවි වැඩසටහන ආරම්භයේදීම සඳහන් කරා මේ වර්ණ පිළිබඳව ජීවිතයේ තිබෙනා වූ වර්ණ පිළිබඳව සඳහන් කිරීමක් කරා. නමුත් අපි අද දවසේ මේ සූදානම් වෙන්නේ ඔබ දැන් සූදානම් වෙලා ඇති 2017 ඉවර කරලා 2018ට ඉතාමත් ගෞරවයෙන් යුතුව 2018 පිළිගන්නන්ට. කොහොමුණත් 2018ට යනවා නම් තමන්ගේ නිවස අලුත් වැඩියා කරන්නට ලස්සන කරන්නට එලිපෙහෙලි කරන්නට හැමෝම සූදානමින් ඇති. ඒක නිසාම මේ ඒ අවස්ථාව වන විට නිවසට වර්ණ ගැන්වීම ගැන හැමෝගේම අවධානය යොමු වෙනවා. අපි කැමති අලුතින් තීන්ත ගාලා මේ සුදු හෝ වේවා වෙනත් වර්ණයක් හෝ වේවා නිවසට ආලේප කරලා අලුත් වැඩියා කරන්නට අපි හැමෝම කැමතියි. ඉතින් ඒ කටයුත්තේ නිරත වෙන ඔබට දැනගන්නට අවශ්‍ය වෙන වාස්තු විද්‍යාත්මක උපදේශයක් ලබා දෙන්න අද දවසේදී මේ විශේෂාංගයේ සූදානම්. හොඳයි නිශාන්ත මහත්මයා, එහෙනම් අපි අද දවසේ කතාව ආරම්භ කරමු. මේ වර්ණවලට කොහොමද වාස්තු විද්‍යාවේ තියෙන විශේෂත්වය, මේ වර්ණ පිළිබඳව අපි මොනවාද කතා බහ කරන්නේ, මේ ගැන අපි අද දවසේ ආරම්භයක් විදියට පැහැදිලි කිරීමක් කරමු. ධනංජය, ඒ වගේම 2444555 කියන අපේ දුරකථන අංකය ඔබට විවෘතයි. ඔබත් ලබන වසර ආරම්භයට හෝ වෙනත් කටයුත්තක් නිසා මේ නිවස වර්ණ ගැන්වීමට හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔබට දැනගන්නට අවශ්‍ය වාස්තු විද්‍යා උපදේශයක් ලබා ගන්නට අවශ්‍යතාවයක් තිබෙනවා නම් අපට කතා කරන්න 2444555. ඔව්, සුබෝදයසනම් මාධවි, ධනංජය සුබෝදයසනක්, ඒ වගේම සුබෝදයසන ප්‍රාර්ථනා කරන ඔක්කොටම මම හිතන්නේ තාමත් කාලෝචිත මාතෘකාවක් ධනංජය මේ හිරු නාලිකාව ඔස්සේ මේ අලුත් අවුරුද්දට මුහුණ දෙන්න නුදවිය. මම හිතන්නේ ගෙදර තමයි මුලින්ම වටපිටාවනේ අලුත් කරගන්නේ මාධවි. ඒතර මේ වාස්තු විද්‍යානුකූලව ගත්තා මේ වර්ණ ගැන්වීම මම කොටස් පහකට වෙන් කරලා තියෙනවා. එතන මේ පංච භෞතික ශක්තියන් අපි දන්නේ පංච භූතය, පංචමහා භූතය කියලා කියනවා. ආපෝ තේජෝ වටවි වායෝ කියන පංචමහා භූතයන්ට ගැලපෙන වර්ණයන් තියෙනවා. ඒ වගේම තමයි දිශාවන් වලට ගැලපෙන වර්ණයන් තියෙනවා. ඒ වගේම තමයි ලග්න වල, දැන් මාධවීගේ ලග්නයට ධනංජයගේ ලග්නයට ගැලපෙන සුභ වර්ණය මොකද්ද කියලා එකක් තියෙනවා. ඊට අමතරව ශක්තියන් අපි නොදකින ශක්තියන් කීපයක් අප වටා සැරිසරනවා. මේ ශක්තියන් වලට අඩංගු වෙන වර්ණ මොනවාද කියලා තියෙනවා, සහ දවසට අදාළ වර්ණයන්. මම කියන්නේ අපි දවසක කටයුතු කරද්දී අදාළ කරන වර්ණයන් හැටියට මෙන්න මේවායි කොටස් පහකට. ඒ කියන්නේ පංච භෞතික ශක්තියන් වලට අදාළ වර්ණ, දිශාවන් වලට වර්ණ, ලග්න සහ ලග්න වලට අදාළ වෙන වර්ණ, සහ ශක්තියන් වලට වර්ණ, සහ දින වලට අදාළ කරන වර්ණ කියන හැටියට අපිට මේ කොටස් පහකට වෙන් කරගත්තොත් ධනංජය මම හිතන අපි මේ සාකච්ඡාව කරගෙන යන ගොඩක් පහසු වේවි.
අපි එනම් අදවසේ මේ කතාබහේ පළවෙනි අංගයට යොමුවෙමු. ඒ කියන්නේ මේ පංච භෞතික ශක්තීන් සහ මේ වර්ණ කියන්නේ මොකද්ද? මොනවාද මේ වලට අයිති වෙන වර්ණ? නේද මාදවි කෙනෙකුගේ ජීවිතවලට මේවා කොහොමද බලපෑමක් ඇති කරන්නේ? අනිවාර්යයෙන්ම අපි ජීවත් වෙන පරිසරයේ මේ ස්වභාව ධර්මයේ අපි මේ කියන පංච භෞතික ශක්තීන් සමගයි අපි ගැටෙන්නේ. ඒක නිසාම මම හිතනවා වැදගත් වෙයි අපේ නිවසේ වර්ණයට මේ බලපාන විදිය. අතරපතේ ඔබට මේ කිව්වා හරිය. මොකද මේ පංච භූතයින් පංච මහා භූතයින් කියලා අපි හඳුන්වන්නේ ඔය භෞතික ශක්තීන් වලට. මේ ශක්තීන් වල වැදගත් භාවය අපිට ඉතාමත් වැදගත් වෙනවා නිවසක ජීවත් වෙද්දී. ඒ වගේම මේ අවට පරිසරයත් එක්ක ගැටෙද්දී. ඒතකොට මේ පංච භෞතික ශක්තීන් හැටියට අපි සලකන්නේ ආපෝ, තේජෝ, වායෝ, පඨවි සහ ආකාශ කියන පහ. ඒතකොට මේ ආපෝ කියලා කියන්නේ අපිට ඉතාමත් අත්‍යවශ්‍ය වෙන සාධකය ජලය. ඒ ජලය තමයි ආපෝ කියන ශක්තිය නියෝජනය කරන. නිකන් හිතන මාදවි සමහර ඉඩම් තියෙන අරගත්තට ලිඳක් හාර ගන්න වතුර ගන්න විදියක් නැති වුණොත් ඒ මම හිතන්නේ මුළු ඒ ශක්තිය නොලම යම් දුර්වලතාවයක් පවතිනවා. ඒතර මෙන්න මේ ජලය කියන දේ ආපෝ කියන ශක්තිය නියෝජනය වෙන්නේ නිල් පැහැති වර්ණේ. ඊළඟ දේ තමයි තේජෝ, ගින්දර. ගින්දරත් අපිට අත්‍යවශ්‍ය දෙයක්. ඒතර මේ ගින්දර කියන වර්ණය අපි නියෝජනය කරන්නේ රතු පැහැති වර්ණේ. ඊළඟ දේ තමයි වායෝ, සුලක. ඒතර මේ දැන් අපි ග්‍රහයෝගෙන් හලකුවත් අපි සෙනසුරුවත් සලකන්නේ වායු ග්‍රහයක් හැටියට. ඒතර අලු පැහැය තමයි මේ මොනටද මේ මේ සුල මේ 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 වායුවට අධිපතිත්වය දරන්නේ. ඊට පස්සේ පඨවි. පඨවි කියන්නේ පොළව. ඒතර මේ පොළවට ගොඩක් දුරට මේ අධිපතිත්වය දරනවා කහපාට ලා කොළපැහැයි. අපි කියන අර කෙහෙල් දැල්ලේ පැහැය වගේ පාට සහ කහපාට තමයි මේ අපි මේ ශක්තිය වලට ගන්නෙ. ඒතර අවසාන දේ තමයි ආකාශ, අහස. අහස නියෝජනය වෙන්නේ සුදු පැහැති වර්ණය. එතකොට මෙන්න මේ පංච මහා භූතේ නියෝජනය කරන වර්ණ පහ තමයි ධනංජය මම මේ පැහැදිලි කිරීමක් කරේ. දැන් මේ කියන වර්ණ ඔබ කිව්ව ආකාරයට වර්ණ විවිධ වර්ණ තිබෙනවා මේ කිපු පංච මහා භූතයින්ට. එය කොහොමද මේ ගේකට අපි සම්බන්ධ කරගන්නේ? දැන් ඒක තමයි මේ මේ එතනදී විශේෂයෙන්ම දැන් අපි කතා කරොත් එහෙම මේ මාදවි දැන් ගෙදරක වර්ණ ගැල්වීමේදී සමහරලාට අපිට හිතන හිතන පාටවල අපි මේ ආලේප කරන්න පුළුවන් හැට ලස්සන උනාට. නමුත් දැන් උදාහරණයක් හැටියට අපි ගත්තොත් එහෙම දැන් උතුරු වගේ දිශාවකට අපි රතු පැහැයක් වගේ ගල්වලා තිනුනා නිවසක ඒ ගෙදර ගොඩාක් කරදර බාධක වැඩි. මොකද දැන් උතුරු දිශාවේ නියෝජනය වෙන ශක්තිය නෙමෙයි එතකොට ජනනය වීමක් වෙන්නේ. ඒ නිසා මම මේ කොටස් පහට වෙන් කරගත්තේ. එතකොට අපිට අවසානයේදී අපි සාකච්ඡා කරමු කොයි කොයි දිශාවන්ටද මේ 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 සුදුසු වර්ණෙන්නේ කියලා. එතකොට දැන් ඊළඟ කොටසේ තියෙන දිශාවන් වල වර්ණ ගත්තාන් පස්සේ බොතුමියට පැහැදිලි වේවි. උතුරු දිශාවේ අපි අනිවාර්යයෙන්ම ආලේපණය කරන්න ඕන නිල් පැහැති වර්ණ. ඔව් මට හිතෙනවා නිශාන්ත මහත්මයා මේ අපි දිශාවන් වලට ප්‍රවිෂ්ඨ වුණ නිසාම ඔය ගැන අපි දීර්ඝව කතා බහ කරමු. අපි විරාමයකුත් අරගෙන ඇවිල්ලා. මම හිතනවා ඔබට මේ විරාමයෙන් පසුව තවත් කාරණා ගොඩක් පිළිබඳව දැනගන්නට පුළුවන්. අපි ඉක්මනින් විරාමයක් කරන් සම්බන්ධ වෙමු. ඔබේ නිවස වර්ණ ගැන්වීම සහ අලංකරණය සම්බන්ධ වාස්තු විද්‍යාත්මක උපදෙස් ලබා දෙමින් අපි හිටියේ අපේ මේ කතා බහේ නිශාන්ත පෙරේරා මහත්මයා සමගින්. අපි කතා කරමින් හිටියේ දිශාවන් සහ වර්ණ විවිධ මේ සිව් දිශාවන් සහ වර්ණ කොයි ආකාරයෙන්ද ඒට සම්බන්ධ වන්නේ නිවසක් වර්ණ ගැන්වීමේදී මේ කාරණාව කොයි ආකාරයට වැදගත් වන්නේ කියලා. ඔව් මාතෘ දැන් උතුරු දිශාව වගේ වාස්තු විද්‍යානුකූලව කියන්නේ නිල් පැහැ තමයි උතුරු දිශාවට ආලේප කරන්න කියන්නේ. ඒ වගේම නැගෙනහිර දිශාව කහ කොළ වැනි වර්ණ ඒ වගේම දකුණු දිශාව රතු සහ බටහිර දිශාව අලු හැටියට. එතකොට දැන් මෙතනදී අපි කොහොමද දැන් මේක නිවසකට උපයෝගී කරගන්නේ කියන එක තමයි ධනංජය සමාලාට බලාගෙන ඇත්තේ. දැන් විශේෂයෙන්ම අපි උතුරු වගේ දිශාවක් මම කියන්නේ ගොඩාක් දුරට දැන් ඕනම නිවසක සුදු පැහැයක් ආලේප කරනවා නම් කිසිම වාසු දෝෂයක් නෑ මාදවි. නමුත් උතුරු දිශාව වගේ බිත්තියක දැන් අපි කියන්නේ උතුරු පැත්තේ තියෙන බිත්තියකට අනිවාර්යෙන්ම මේ මේ නිල් පැහැය ලා නිල් පැහැය ඉතාමත් වැදගත් ඒ ගෙදරට ඒ ශක්තිය ජනනය වෙන්න. මොකද උතුරු දිශාව තමයි අපි කියන්නේ ආපෝ කියන ශක්ති නියෝජනය වෙන නිසා උතුරු දිශාවේ බිත්තියකට කොයි අවස්ථාවක රත් පැහැ යොදා ගන්න එපා. ඒක තදබල පීඩා කරදර ඇති කරනවා. ඒ වගේම තමයි නැගෙනහිර දිශාවකට ලා කොළ පැහැ, ලා කහ පැත, ක්‍රීම් පැහැති වර්ණය ඉතාමත් දුරට වැදගත් නැගෙනහිර පැත්තේ තියෙන දිශාවකට. ඒ වගේම දකුණු දිශාව විශේෂයෙන්ම අඟහරුගේ සිකුරුගේ බලය නියෝජනය කරන පැත්ත රෝස පැහැ, රතු පැහැ තමයි ගොඩක් දුරට වැදගත් වෙන්නේ. දැන් අපි උදාහරණයකට ගත්තොත් එහේ මාදවි අපි කියමුකෝ දකුණු දිශාවක් අපි නිල් පැහැයක් ගන්නවල උතුරු දිශාවේ රතු පැහැටින් වගේ පාට ගන්නවල තිබ්බොත් අර ඒ ගෙදරට එන්න ශක්තියින් වල ජනනය වීම වල යම් යම් දුර්වලතා ගෙන දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් එම් බටහිර දිශාව සෙනසුරුට අයිති දිශාවට තමයි සලකන්නේ. ඒ වගේම රාහුත් ඉන්න නිරත දිශාවේ. ඒතර මෙන්න මේ පැත්තේ වර්ණ ගැන්වීමේදී ගොඩක් දුරට අලු පැහැය උපයෝගී කරගන්න පුළුවන් නම් ඒ ගෙදරට ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා මෙතනදී අපි ගොඩක් දුරට බැලිය යුතු දැන් අපි දන්නවා ධනංජයද ඉඩකඩ මදි ගොඩක් ගෙවල් දොරල් තුල. අපි බ්ලයින්ඩ් වෝල් කරන හදනවා. අපි කිමු නැගිනේ මේ බස්නාහිර දකුණු බ්ලයින්ඩ් වෝල් කරොත්
අනිවාරෙන් බ්ලයින් වෝල් කල තියෙන බිත්තිය ඇතුල් පැත්ත අලු පැහැ ගන්න පුළුවන් නම් බස්නාහිර පැත්තකනම් දකුණු පැත්තේ බ්ලයින් වෝල් නම් රෝස පැහැ ගල්වන්න පුළුවන් නම් මම හිතන ඉතාමත් වැදගත් මොකද 2018 න අවසර පිළිගන්න සූදානම් වෙන අය වර්ණ ගැන්වීම පිළිබඳ වාසු සොයා බැලීමක් කරනවා නම් මම හිතන එක ඉතාමත් වැදගත් වේවි කියලා. දැන් මේ මටත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ ධනංජ මට හිතුනේ දැන් නිල් පැහැය ගත්තාම ජලය නැමැති අපි කලින් කතා කරපු පංච භෞතික ශක්තියටත් නිල් පැහැය තිබෙන්නේ. එතකොට උතුරටත් තියෙන නිල් පැහැය, රතු පැහැය කිව්වහම රතු පැහැය, දකුණටත් තියෙන රතු පැහැය, මෙතනදී ගින්දරට තියෙන්නේත් රතු පැහැය. ඒතර කොහොමද අපි මේක වෙන් කරන්නේ? ඒ නිසා තමයි මාධවි දැන් අපි මෙතුරු කල් දැන් ඔබතුමිය දැකලාදී අපි වැඩසටහන තුල අපි උතුරු දිශාවෙන් රැකී රක්ෂා වාසනාව ගැන කතා කරා. එතකොට ගිනිකොන දිශාව නැත්නම් දකුණට ආසන්නම තියෙන දිශාව තමයි අපි ගින්දර මොලවන්න මිලු තැංගේ පිහිටුවා ගන්න කියලාත් අපි කිව්වේ. අර ඒ ශක්තියෙන් ජනනය වෙන දේවල් තමයි අපි ගෘහාංග හැටියට පිහිටුවේ. ඒ නිසා තමයි විශේෂයෙන්ම අපි ওই වර්ණ ගැල්වීම් මොලදිත් ඒ පිළිබඳව සොයා බැලිය යුතු. දැන් නැගෙනහිර දිශාව තමයි දුවදරුවන්ගේ අධ්‍යාපනය, ඒ වගේම ඊසාන දිශාවේ වාසනා බල ශක්තිය මේ සෑම දෙයක්ම ගැන අපි කිව්වේ. ඔය වගේ දිශාවකට අපි රතු පැහැයක් ගන්නුවොත් එතකොට මේ වාසනා වෙනකොට අපි ගින්දර පැත්ත ප්‍රයෝගික කරගත්ත වෙනවා. ඉතින් ඒ නිසා ඇහැට අලංකාරවත් භාවයේ වුණාට පුළුවන් කමක් තියෙනවා වාස්තු විද්‍යානුකූලව සාධකත් ප්‍රයෝගික කරගත්තොත් මම හිතන ගොඩක් වටිනවයි කියලා. හොඳයි අපි මීළඟට මේ ලග්නවලට අදාළ වෙන වර්ණයන් තියෙනවාද? මොනවාදේ වර්ණයන්? මේ ගැන අපි කතා බහ කරමු. නමුත් අපි සෝදානම් වෙනවා කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි එහෙනම් නැවතත් සම්බන්ධ වෙමු. විරාමෙන් පස්සෙ ඔබ නැවතත් වින්දනිය උදෑසන සම්බන්ධ වෙමින් සිටින්නේ. විරාමයට යන්න කලින් මං කිව්වා මේ ලග්නවලට අදාළ වෙන වර්ණ මොනවාද කියලා අපි සඳහන් කිරීමක් කරනවා කියලා. නමුත් ඊට කලින් පුංචි ප්‍රශ්නයක් තියෙනවා නිශාන්ත මහත්මයා. දැන් සමහර ගෙවල් වලට ගියාම මාධවි අපි දකිනවා විවිධ වූ වර්ණ තියෙනවා. ගේ ඇතුළට ගියාම අපිට ටික වෙලාවක් රැඳෙන්නවත් හිත දෙන්නේ නැහැ වර්ණ වැඩි නිසා. සමහර ලවන් වලට ඒක ඔළුවට හරි හිස රදයක් වෙනවා. සමහර ගෙවල් වල අපි දකිනවා නිශාන්ත මහත්මයා කළු වර්ණයක් ගාලා තියෙනවා. විශේෂයෙන්ම ගෙවල් වල විතරක් නෙවෙයි මාධවි. සමහර ආයතන වලත් මේ කළු වර්ණය ගාලා තියෙනවා. මොකද මේකෙන් වෙන්නේ මොන වගේ ගැටලුද ඇති වෙන්නේ? විවිධ වූ වර්ණ තමන්ට හිතුන විදිහට තමන්ගේ හිතුමතේ මේ විදිහට වර්ණ භාවිත කරාම කොයිතරම් ප්‍රශ්න ගැටලු වලට මුහුණ දෙන්න පුළුවන්ද? උදේ උතන්දි මේ මන්දන දනංජගේ ප්‍රශ්නෙම උත්තරේ තිබ්බා. මේ තිබ්බේ ප්‍රශ්න තියෙන්නේ නොසන්සුන්භාවයේ මානසික ඒකාග්‍රතාවයේ මිදෙහෙලන්න මේ වර්ණ අපිට ආවට තියෙන වර්ණ ගොඩාක් ඉවහල් වෙනවා. ඒ කියන්නේ මානසික නොසන්සුන්භාවයට මාදවි විශේෂයෙන් මෙවැනි ගෙවල් දොරවල් තුල ඉන්න අයගේ මානසික ඒකාග්‍රතාවය කොයි විටකවත් තියෙන්නේ නැහැ. ආවේගශීලීත්වය ඉවසීම කියන එක ගොඩාක් දුරට අඩු කරනවා. ඒතර ගෙදර දුවදරුවන් සිටිනවා ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු ඔවුන්ගේ කියන්නේ අනාගත කටයුතු මේ සෑම දෙයක්ම ව්‍යාකූල තත්ත්වයට තමයි පත් කරන්නේ. ඒ නිසා තමයි කොයිම අවස්ථාවකත් ඊළඟ දේ තමයි අද පුංචි ගෙවල් අපි හදන්නේ. මේ පුංචි ගෙවල් හදද්දී තද වර්ණ යොදා ගැනීම තුළ ඒ ගෙදර තියෙනා වූ ලොකු බවට වඩා මාධවී පෙන්වන්නේ බොහොම අපි කියන්නේ හකිලිච්ච ස්වභාවයක්. ඒ නිසා කොයිම අවස්ථාවකවත් විවිධ වූ වර්ණ ලස්සන බව ඇත්ත. නමුත් ඒ තමන් ඒ ආලේප කරන තැන පිළිබඳව හොඳ අවධානයක් යොමු කළ යුතුයි. ඊළඟ ප්‍රශ්නේ ඔබතුමා අහුව කළු වර්ණය පිළිබඳව කිසි විටකවත් ආයතනික වශයෙන් හෝ වේවා, එහෙම නැත්නම් නිවාස වශයෙන් හෝ වේවා කළු වර්ණය ආලේප කිරීම නම් එතරම් සුබදායී තත්වයක් නෙමෙයි කියන දෙන්නේ. නිතරම මානසික වශයෙන් තැඩි පීඩනයක් ආතතියකට ලක් කිරීමේ ඉඩකඩ කළු වර්ණයන් තුළ ඇති කරනවා. ආයතනික මට්ටමින් ගත්තොත් එහෙම අර ඒ තුළ තියෙනව සේවක ආදීන් අතර තියෙනව නොසන්සුන්භාවයට හේතු වෙන්න පුළුවන්. ඒ නිසා කිසි විටකවත් කළු වර්ණය තද වර්ණ ආලේප කිරීමේදී ටිකක් කල්පනාකාරී විය යුතුයි. අපි එහෙනම් දැන් ලග්න සහ වර්ණ කොයි ආකාරයෙන්ද ගලපා ගන්න? කාට හරි හිතෙනවා නම් තමන්ගේ ලග්නට අදාළ වර්ණය තමන්ගේ කාමරයට ගා ගන්න. මේක අහගෙන ඉන්න පුළුවන් මොනවද මේ කියන වර්ණ කියලා දැනගන්න. ඔව් මෙතෙන්දි මාධවී ඇත්තටම වාස්තු විද්‍යානුකූලව වඩා මේ ජ්‍යොතිර් විද්‍යානුකූලව තමයි මේ වර්ණ තියෙන්නේ. මොකද දැන් උදාහරණයකට ඔබතුමිය මේෂ ලග්න හිමියෙක් නම් යම් කිසි ජයග්‍රහයි කටයුත්තකට යද්දී ඒ වර්ණයෙන් සැරසිලා යන්න පුළුවන් නම් හොඳයි කියන එක තමයි ජ්‍යොතිර් විද්‍යාව තුළ සලකන්නේ. ඒතර මේෂ ලග්න හිමියන්ට නිල් පැහැ තමයි ජය වර්ණය හැටියට සලකන්නේ. සමහර පොතපත තුළ රත් පැහැ වර්ණය සුබයි කියලා හඳුන්වනවා. ඒ වගේම වෘෂභ ලග්න හිමියන්ට කොළ පැහැති වර්ණය තමයි සුබයි කියන්නේ. ඊට අමතරව සුදු පැහැති වර්ණයත් යහපත් කියන එක හඳුන්වනවා. මිථුන ලග්න හිමියන්ට කහ සහ කොළ පැහැති වර්ණයත්, කටක ලග්න හිමියන්ට සුදු සහ කහ නැත්නම් සුදු පැහැත් එක ක්‍රීම් පැහැය තමයි කටක ලග්න හිමියන්ට වැදගත් වෙන්නේ. සිංහ ලග්න හිමියන්ට රන්වන් පාටයි සහ රතු පාට, ඒ වගේම කන්‍යා ලග්න හිමියන්ට කහ පාට සහ සුදු පාට, තුලා ලග්න හිමියන්ට සුදු සහ රතු පහට, වුච්චික ලග්න හිමියන්ට කහ සහ රතු පාට, ඒ වගේම මේ ධනු ලග්න හිමියන්ට සුදු කොළ කියන වර්ණ, මකර ලග්න හිමියන්ට නිල් රතු කියන වර්ණත්, කුම්භ ලග්න හිමියන්ට රතු සහ සුදු පැහැති වර්ණත්, මීන ලග්න හිමියන්ට කහ සහ රතු පැහැති වර්ණත්
සුභ වර්ණ හැටියට තමයි ජ්‍යොතිර්විද්‍යාව තුළ සඳහන් කරලා තියෙන්නේ. දැන් මේ මෙතනදී තවත් ප්‍රශ්නයක් අර කලින් ප්‍රශ්නෙම තරමක් සමාන. ඒ කියන්නේ අපි මේ විදිහට ලග්නයට අදාළ වර්ණයක් ගලපා ගන්නකොට තරමක් සැලකිලිමත් වෙන්න ඕනේ නේද? මොකද අපි මීට කලින් සඳහන් කරපු දිශාව සහ ශක්තියන් වලට අදාළ වර්ණත් එක්ක ගැටෙන්න පුළුවන් නිසා. ඒකද එතනදී තමයි ගොඩක් සැලකිලිමත් වෙන්නේ කියලා මම කිව්වේ මාදේ. මොකද අපි මෙතනදී සඳහන් කරේ ගොඩාක් දුරට ජ්‍යොතිර්විද්‍යානුකූලව සම්බන්ධ දෙයක්. එතකොට ඔබ තුමනේ මේෂ ලග්න හිමියෙක් නම් එතකොට මේෂ ලග්න හිමියන්ගේ ජය වර්ණය ගොඩාක් දුරට වැදගත් වෙන තමන් අඳින්නා වූ වස්ත්‍රාභරණය අනුව. එතකොට මෙතනදී තමන්ට ගැළපෙන වර්ණයක් තියෙනවා නම් තමයි ඔබතුමිය කිව්වා කට තමන්ගේ කාමරයට ප්‍රයෝගික කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කිව්වොත් දැන් නිල් පැහැති වර්ණ නම් තියෙන තමන්ගේ කාමරේ උන උතුරු බිත්තියට ලා නිල් පැහැති වර්ණයක් වගේ ප්‍රයෝගික කරගැනීමේ ශක්තිය ගෙන දෙන තියෙන නිසා මේ කොයිම අවස්ථාවකවත් මම කියන්නේ අර ඒ දිශාවන් වලට අනුගත වෙන ලෙස තමයි වාස්තුවිද්‍යාවකුල ගොඩාක් සලකන්නේ. දිශාවන්ට ගැළපෙන වර්ණයක් උපයෝගී කරගත්තොත් මම හිතන්නේ ඒ වර්ණය තමන්ගේ ලග්නයටත් ගැළපෙනවා නම් මම හිතනවා අතන වාසනාව අනිවාර්යයෙන්ම කැඳව ගන්න පුළුවන් කියන එක. හොඳයි. මේ අනිත් කාරණාව තමයි දැන් මේ වර්ණවලට අදාළ වෙන විදිහට මේ විවිධ වූ ශක්තියින් වලට ගලප ගන්න විදිහට අපි වර්ණ භාවිතා කරන්නට ඕනද? මොකද සමහර වෙලාවන් වලට අපි කියනවා මේ වර්ණයෙන් මෙන්න මේ දේ තමයි පෙන්නුම් කරන්නේ. නමුත් මම ප්‍රිය වෙන්න පුළුවන් එක වර්ණයකට. නමුත් මේ ප්‍රියතාවයම යම්කිසි නිවසක වර්ණගන්වලා තිබෙනවා නම් ඒ ප්‍රියතාවයම ඒ කෙනාට කොයිතරම් ශක්තියක් කෙනෙකුගේ මානසිකමය වශයෙන් හෝ කෙනෙකුගේ අභ්‍යන්තරික වශයෙන් මේ ජීවිතයට කොයිතරම් දුරට ලොකු බලපෑමක් කරන්න පුළුවන්කමක් තියෙනවද නිශාන්ත මහත්මයා? ඔව්, දැන් ඔබතුමිය ඔබතුමා විශේෂයෙන්ම අපි කියමු ක්‍රීඩා කටයුතු කරන කෙනෙක් නම් ග්ලූකෝස් කියන්නේ ගොඩාක් දුරට තමන්ට මේ අපි කියන්නේ එනර්ජි පවර් එකක් දෙනවා. නමුත් ග්ලූකෝස් වලින් විතරක් තරංගයක් දිනන්න බැහැ ධනංජය. අර අපි කියන්නේ ඔබතුමා දක්ෂ නම් අර ග්ලූකෝස් වලින් කරන්නේ දක්ෂභාවය තව ටිකක් එහාට ගෙනියන්න ශක්තියින් සපේන එක. ඒතර ඔබතුමාගේ අරමුණු බලාපොරොත්තු බොහොම ශක්තිමත් නම් නොපසුබට වීරියෙන් යුතුව කටයුතු කරනවා නම් මම මේ කියන්නේ කටයුතු කරන පරිසරයත් අපිට ගැළපෙන විදිහට මේ විශ්වයත් ප්‍රයෝගික කරගත්තොත් ඒ කටයුතු බොහොම ස්මූත්ලි නැත් අපි කියන්නේ බොහොම සැහැල්ලුවෙන් කරගෙන යාමේ ශක්තියින් ගෙන දෙනවා මාදවි. නැතුව අපි අලසව ඉඳලා මුදල් උපයන්න මහන්සියක් දරන්න නැතුව යම් කිසි ආදායමක් උපද්දන්න අපේ බලාපොරොත්තුවක් නැතුව ඉන්න කෙනෙකුට මම කියන්නේ කොයි තරම් සුබ වර්ණ තිබ්බත් වැඩක් වෙන්නේ නැහැ. අපි මෙතනදී අපේ දරණ ධෛර්යයට දෙන එනර්ජි පවර් එකක් තමයි මම මේ කතා කරන්නේ මේ වර්ණ ගැල්වීම පිළිබඳව. ඉතින් ඒ නිසා අර ඔබතුමන් කියන ආකාරයට ඔබතුමාගේ උත්සාහයට තව අර පුංචි රුකුලක් අර ග්ලූකෝස් දීමක් වගේ දෙයක් තමයි මේ වාස්තුවිද්‍යානුකූලව අපි මෙතනදී කරගන්න බලන්නේ. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශක්ති සහ වර්ණ. නිවසක් වර්ණ ගැන්වීමේදී ඒ අපි පාවිච්චි කරන වර්ණවලට අදාළව නිරූපණය වෙන විවිධ ශක්තියින් තිබෙනවා කියා කියනවා. ශක්තියන් ගැන අපි කතා කරොත් මාධවි, එතකොට අපිට ගොඩාක් දුරට එන්නේ මේ දැන් රතු පාට පාටක් ගත්තොත් එහෙම. දැන් රතු පැහැයෙන් අපි ගොඩාක් දුරට හිතන්නේ දැන් දැන් ඔබතුමා අහන දෙයට තමයි මම මේ උත්තර දෙන්නේ තදන්නේ. රතු පැහැයෙන් ගොඩාක් දුරට සතුට ලබා දෙනවා කියලා තියෙනවා. ඒ වගේම තමයි මේ මේ නොසන්සුන් බවත් ඇති කරන්න හේතු වෙන්නේ. දැන් මොකද රතු පැහැය ටික අපි දැන් උදාහරණයක් නිදන කාමරේ රතු පැහැය වර්ණේ ගල්වල තියාගත්තොත් ටිකක් ඒ මානසිකත්වයේ නොසන්සුන් බව ටිකක් වැඩි. පැහැදිලි දන්නේ මම මේ කියද. ඒතකොට හැපිනස් කියන දෙයට රතු හේතු වුණාට අපි විශේෂයෙන්ම මේ මේ නිදන කාමරයක වගේ රතු පැහැ ගල්වල තියාගත්තොත් මාදවි ඒකතරම් ගැලපෙන්නේ නැහැ. ඒ නිසා රතු පැහැ නිරන්තරයෙන්ම දෙන්නේ නොසන්සුන් බව. ඒ වගේම තමයි කහ පැහැති වර්ණේ. ඒක ක්‍රීම් වෙන්න පුළුවන්. මං කියන්නේ මේ කහ පැහැ කියන තදම කහ පාට නොවෙන්න පුළුවන්. ඒකේ ලා පැහැයක් වුණොත් ඒ තුළ ශක්තියයි බලයයි පවර් එකයි එනර්ජි එකයි දෙකම ලැබෙනවා. ක්‍රීම් පැහැති වර්ණ නැත්නම් කහ පැහැති වර්ණේ. ඒතර කොළ පැහැති වර්ණය කොයි වෙලාවෙද දෙන රීෆ්‍රෙෂ් බව අපිට නැවුම් බව. ඒ වගේම තමයි අපිට අපේක්ෂාශීලීත්වය දෙනවා මේ කොළ පැහැති වර්ණේ. ඊට සුදු පැහැති වර්ණෙන් සමගිය සහජීවනය ඒ වගේම සාමය කියන දේ ගෙන දෙනවා. අර දැන් ධනංජය හව කළු පාට. කළු පාටින් තමයි දුක්කම් කටුළු බව ඒ වගේම පසුබට වීම පසුගාමිත්වය ඇති කරනවා කළු පාටි. ඒ වගේම තමයි නිල් පැහැති වර්ණයෙන් බොරදුරට දෙන්නේ බලාපොරොත්තුවක් අපිට මේ මේ එහාට යන්න තියෙන බලාපොරොත්තුව තමයි නිල් පැහැති වර්ණ. මොකද නැගෙනහිරට නිල් පැහැය ආලේප කරන්න කියන්නේ තේ නිසා. ඒ කියන්නේ මේ උතුරු පැතර නිල් පැහැය ආලේප කරන්න කියන්නේ තේ නිසා රැකියාවේ ආදායම් මාර්ගවල අලුත් බලාපොරොත්තු තියාගෙන හැට දවස සාර්ථක කරගන්න. ඒ නිසා මේ වර්ණයන් අපි හිතුවට අපි හිතනවා කලර් කාඩ් එක තෝරලා මේ වර්ණය හොඳයි කියලා ආලේප කරන්න ඉස්සෙල්ලා දැන් මං හිතනවා දෙපාරක් පොඩ්ඩක් හිතලා ඒ ආලේප කරොත් තමන්ට ඒ ශක්තියනොත් ළඟා කරගන්න පුළුවන් වෙයි කියලා. හරියට හරි අපි ඔය ප්‍රශ්නේ තියෙනවා. අපි කලර් කාඩ් දරන්න තමයි වර්ණය ගලපනවා හොඳයි නෑ. ඔන්නෝම තමයි අපිට ගැලපෙනවා කියලා ඉතලා අපි වර්ණය ආලේප කරනවා. නමුත් අපි නොහිතන කාරණාවන් කොයි තරම් තියෙනවද? අපි සෝදාන වෙනවා එහෙනම් කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව අපි නැවතත් සම්බන්ධ වෙමු.
විරාමෙන් පසුව ඔබ නැවතත් වින්දනී උදෑසනත් සමගින් සම්බන්ධ වෙ සිටින්නේ මාධවි. අපි මීළඟට මේ අවසාන මිනිත්තු කීපය ගත වෙන නිසා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දින සහ වර්ණ කොහොමද ගලපා ගන්න කියන එක පිළිබඳව. මේක ඇයි වැදගත් වෙන්නේ කියන එකත් කියමු නිශාන්තම. කොහොමද දැන් අද ගොඩාක් දුරට දැන් අපි මාධවි රැකියාවකට යනවා නම් ගොඩාක් දුරට දවසේ ජය වර්ණේ ඇඳගෙන යන්න පුළුවන් නම් ඒක ඉතාමත් වැදගත්. ඉතින් ඒ නිසා ඉස්සර නම් මේ දේවල් ගොඩාක් දුරට මේව කර නමුත් අදටත් අපි ජ්‍යොතිර්විද්‍යානුකූලව යම් කිසි නැකතක් එහෙම නිර්මාණය කරාම ඒ නැකතට අදාළ සුභ වර්ණයක් දෙනවා මේ වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න කියලා. ඒ නිසා ඉරිදට වගේ ගොඩාක් දුරට වැදගත් රෝස පැහැය රතු පැහැති වර්ණ තමයි ඉරිදට ගොඩාක් දුරට සාර්ථකවත් වෙන්නේ. සෞන්දරට සුදු පාට නිල් පැහැති වර්ණ ගොඩාක් දුරට වැදගත් ක්‍රීම් පැහැති වර්ණ සෞන්දර ගොඩක් හොඳයි. ඒ වගේම අඟහරු ආදර රතු පැහැති වර්ණේ බදාදර නම් කොළ මම හිතන මාධවි හරියට මට ලෑස්තිලා අවිල්ලා තියෙනවා. ඒතර බ්‍රහස්පතින්ද දවස් වලට කහ තැඹිලි රන්වන් කියන වර්ණ තමයි බ්‍රහස්පතින් දවස් වලට වැදගත් වෙන්නේ. සිකුරාදට සුදු පැහැය වගේම විසිතුරු වර්ණ නොයෙකුත් පාට මිශ්‍රණය වෙච්ච එක තමයි සිකුරාදට හොඳයි කියන්නේ. ඒ වගේම සෙනසුරාදට නිල් පැහැය සහ දම් පැහැති වර්ණය තමයි ජයග්‍රාහී වර්ණ හැටියට සලකන්නේ. ඉතින් මාධවීට පුළුවන්කම දෙනවා අද වගේම අනිත් දවස් වලත් මම හිතන්නේ මේ වර්ණයන් වලට සැරසුනොත්. එතකොට මේ නිවසකට කොහොමද නිවසකට මේක මේ දින වර්ණ ගලපන්නේ? මේ මේ මාධවීට ඔය වර්ණ ගැන තියෙදි ප්‍රභේදයන් තමයි අපි මේ සැලකුවේ. නමුත් අර නිවසකට අපි දැක්කුවා වගේ දිශාවන් තමයි ගොඩක් දුරට වැදගත් වෙන්නේ. දිශාවන් වලට ගැලපෙන්නා වූ වර්ණාලේපනය කරගත්තොත් මතර නිවසකට ඉතාමත් අර වාස්තු විද්‍යානුකූලව හැම පැත්තම අංග සම්පූර්ණ හැටියට අපිට සලකතා. ඒ විතරක් නෙමෙයි ධනංජය. යම් කිසි නිවසක තදබල වාසු දුර්වලතාවයක් තියෙනවනේ. අපි උදාහරණයකට ගත්තොත් අපිට වෙන වෙනස් කරන්න විකල්පයක් නැත්තම් දැන් නූතන වාස්තු විද්‍යාවේ තියෙන දේ තමයි වර්ණ ගැල්වීම තුළින් අපිට ඒ දෝෂ මගහරව ගන්න පුළුවන් කියලා. අපි ඒ දිශාවටම අදාළ වර්ණය උපයෝගී කරගත්තොත් යම් වාසු දෝෂයක් තියෙනවනේ ඒක යම් තාක් දුරට අවම කරගැනීමේ ශක්තියින් පවා තියෙනවා. ඒ නිසා තමයි මේ වර්ණ ගැල්වීමේදී ඒක ඉතාමත් වාස්තු විද්‍යානුකූලව වැදගත් වෙන්නේ. ඕ දැන් නිශාන්ත මහත්මයා දැන් ඇත්තටම මේ මේ අපි කිව්වොත් දැන් කෙනෙක් අලුතෙන් දැන් ගයක් හදාගෙන යන්න ඉන්නේ. දැන් මේ වෙලාවේ එහෙම කෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. දැන් ඒ කෙනා මොනව පිළිබඳවද දැන් ඉස්සල්ලාම හිතන්න ඕන මූලිකවම හිතන්න ඕන දේ අපි කියලා හිටියොත් මම හිතනවා මේ වෙලාවේ අතිශයින් වැදගත් කියලා. ඔව් දැන් ගොඩාක් දුරට අලුතෙන්ම නිවසක් හදලා දැන් සමහරට පින්තාරු කරන්න නැත්නම් රූපේ මේ වර්ණ ගැන්වීමට බලාපොරොත්තු වෙන කෙනෙක් නම් සුදු පැහැය වර්ණය උපයෝගී කරගන්න පුළුවන් නම් මාධවි කිසිම වාස්තු විද්‍යානුකූල දෝෂයක් ඒ තුළ ඇති වෙන්නේ නැහැ. නැත්තම් මං හිතන්නේ තමන්ගේ ප්‍රදේශයේ වාස්තු විද්‍යාඥයෙකුගේ උපදෙස් පැතුවොත් මේ මොන වර්ණයන්ද සුබ කියන එක මම හිතන කිසිම ගැටලුවකින් තොරව එයාට එයාලගේ ජීවිත බොහොම සශ්‍රීකව ගත කිරීමේ ශක්තිය ගෙන දෙනවා. සුදු පැහැය කොයිම අවස්ථාවකවත් කිසිම වාස්තු දෝෂයක් ගොඩනගන්නේ නැහැ. එයා සුදු පැහැය තිරුණා කිසිම ගැටලුවක් නැහැ. මම මේ කියන දේ පිටතට වෙන්න පුළුවන් ඇතුළතට වෙන්න පුළුවන් ඒ අදාළ දිශාවන්ට ගැලපෙන වර්ණයන් උපයෝගී කර ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. දැන් මේ නිශාන්ත මහත්මයා දැන් අපි කියමු දැන් දිවසේ මධ්‍ය ලක්ෂ්‍යත් එක්ක මූලික කරගෙන අපි හිතුවොත් එහෙම දැන් දිවසේ කාමරය තියෙන තැන ඉඳන් අපි ගත්තොත් එහෙම එක පැත්තක උතුරු පැත්තට වෙන්න තියෙන බිත්තිය අපි ගානවා රතු පැයට. දැන් එතකොට දකුණු පැත්තට වෙන්න තියෙන්නේ තව දිශාවක්. එතකොට ඒ දිශාවට අපි ගානවා අපි කියමු කොළ පාට. දැන් ඒ දිශාවන් වලට අනුව විවිධ වූ වර්ණ මගේ දැන් කාමරයේ තියෙන තැන අනුව මම වෙනස් කරලා ගෑවොත් ඒක ප්‍රශ්නයක් වේවිද? ගේ මධ්‍ය ලක්ෂ්‍ය දැන් අපි බැලුවොත් එහෙම. ඔව් දැන් උදාහරණයකට මෙතෙන්දි වැදගත් වෙන්නේ මේ ඔබතුමා කියන අකන මධ්‍ය ලක්ෂ්‍ය දැන් ගත්තට පස්සේ උතුරු පැත්තේ තියෙන එක බිත්තියක්. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ බිත්තියට අදාළ නිල් පැහැති වර්ණය උපයෝගී කරගන්න පුළුවන් නම් හොඳයි. නමුත් අර ඔබතුමා කිව්වා ආකාරයට ඔබතුමා නොයෙකුත් වර්ණයන් වලට කැමැත්තක් දක්වනවා නම් ඔබතුමාට පුළුවන් මම කියන්නේ ඔබතුමාගේ කාමරයේ මැද කොම්පස් එක තියලා ඒ අදාළ දිශාවන් වලට වර්ණ ගැන්වීම කරන්න. හැබැයි කිසි විටකවත් කාමර තුලට නිදා ගන්නා කාමර තුලට තද වර්ණ උපයෝගී කරගන්න එපා. ඒ තුලදී මම කියන්නේ සුබ දිශාවක වුණත් අපි කියමු නිල් පැහැය සුබයි කිව්වට තදම නිල් පැහැය කාලයපරේ කරොත් මාධවි ඒ තුලදී ඇති කරන ශක්තිය නම් එතරම් හිතකරකාරී තත්වයක් නෙමෙයි කියන දෙන්නේ. නිදන කාමර තුලට කොයි වෙලාවෙවත් තද වර්ණයක් උපයෝගී කර ගැනීම වලකින්න කියන එක තමයි අනිවාර්යෙන් අපිට කියන්න පුළුවන්. මොකද ලාපැහැති වර්ණයක් තමයි නිදා ගන්නකොට ඇති කරන්න පුළුවන් මානසික අපි කියන්නේ සංයමය ඇති කිරීමේ ඉඩකඩ තිබෙන්නේ තද වර්ණ උපයෝගී කර ගැනීම තුළ. එකක් ඒ කාමරේ ඉඩකඩ අහුරලා පෙන්වන්න පුළුවන් සහ මානසික වශයෙන් කැළඹීම් ස්වභාවයක් ඇති කරන්න පුළුවන්. ඒ නිසා නිදා ගන්න කාමරයක කොයි අවස්ථාවක තද පැහැති වර්ණයක් උපයෝගී කරගන්න එපා. ඔව් දැන් නිශාන්ත මහත්මයා මේ තව එකක් තියෙනවා. දැන් අපි ගේ විතරනේ බැලුවේ මාධවි. එතකොට අපි ගත්තොත් එහෙම ගේ බැඳලා තියෙන මේ තාප්පේ ගාන වර්ණ ගලත් මම හිතන්නේ ඕන දෙයක් නැත්නම් දිශාවන් වලට මේ ඔව් දැන් සාමාන්‍යයෙන් ගොඩාක් දුරට දැන් තාප්පවලදී මේ ආලේපනය කරලාදී කොළ පැහැති වර්ණය ගොඩක් අය උපයෝගී කරගන්නවා. මොකද අර කොළ පැහැති වර්ණය තුළ අර අපිට දුර දකින්න හරිත වර්ණයේ S2කට බොහොම ප්‍රියතාවය ඇති කරන නිසා. ඉතින් කොළ පැහැති වර්ණය කිසි විටකත් අශුභකාරී තත්වයක් නැහැ. නමුත් අපි කියන්නේ නිවසත් එක්කම බ්ලයින්ඩ් වෝල් ආසන්නව නම් තියෙන්නේ මාධවි යම් කිසි තාප්පයක් පිහිටවලා එවැනි තැනකදී අදාළ වර්ණයන් උපයෝගී කර ගැනීම තමයි ගොඩාක් දුරට වැදගත් වෙන්නේ. නිවසින් ටිකක් දුරක නම් තියෙන්නේ තාප්පය
තමන්ට අභිමතය පරිදි වර්ණ ගැල්ලීම කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් නිවස ආසන්නම නම් මේ තාපය පිහිටලා තියෙන්නේ අවම වශයෙන් අර දිශාවට ගැලපෙන්නා වූ වර්ණයන් උපයෝගී කර ගැනීම ඉතාමත් වැදගත් වෙයි. හොඳයි. එහෙනම් හරිම වැදගත් කාරණා කීපයක් කතා වුණා. මේ වර්ණ පිළිබඳව අපි එතරම් හිතන්නේ නැහැ නේ. අර කිව්වා තමයි කලර් පැලට් එක බලලා අපි වර්ණ තෝරාගන්නේ අපේ මේ පුද්ගලික ආශාවන් උවමනාවන් කැමැත්ත අනුව. කෙසේ වෙතත් අද ඉඳලා ඔබට ඔබේ නිවස වර්ණ ගැන්වීමේදී මේ කියපු කාරණාවල් ඔබේ ජීවිතයට ආදේශ කරගන්නට අවස්ථාව තිබෙනවා ඔබ කැමති නම්. ඉතින් මේ වැඩසටහන නැවතත් ඔබට නරඹන්නට පුළුවන් hirutv.lk කියන අපේ වෙබ් අඩවියෙන්. අපි නිශාන්ත මහත්මයා ගොඩාක් ස්තුතියි. නෙමෙයි ගොඩාක් පිං. තව දවසක අනිවාර්යයෙන්ම හමු වෙමු. ලබන බලාලා දවසේ අනිවාර්යෙන් හමු වෙමු. නිශාන්ත මහත්මයා එහෙම සම්බුදෙන ගමන් මේ මාධවී දැන් මම දන්න තරමින් මාධවී කොහොමත් ප්‍රියයි විවිධ වූ කෑම වලට. කෑම මම හදන්නත් ප්‍රියයි කන්නත් ප්‍රියයි. මම මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් එම දැන් අපි කිව්වොත් මේ කුරහන් පිට්ටු එහෙම මාධවී කාලා තිනේ නේද? අනිවාර්යෙන්. ඔව්. දැන් සාමාන්‍ය කුරහන් පිට්ටු කන්න මාධවී මොනවත් එක්කද වැඩිපුරම කන්න කැමති? කුරහන් පිට්ටු සාමාන්‍යයෙන් ওই වට්ටක් හොද්දක් එක්ක එහෙම නැත්නම් පරිප්පු හොද්දක් එක්ක උනත් කන්න පුළුවන්. හැබැයි මේ ඊටත් වඩා වෙනත් විදිහේ දැන් උඳු හොද්දක් වගේ දෙයක් තියෙනවා නම් කුරහන් පිට්ටු කන්න තවත් හොඳයි. ඔකද මම අද අනිවාර්යෙන් දන්න දෙයක් තියෙනවා. මේක අනිවාර්යෙන් මාදලී හදනවා ගෙදර කියලා. හොඳයි. කොහොම වුණත් අපි අද සූදානම් වෙනවා කටට රහට විශේෂාංගයේ මේ උඳු හොද්දක් කොහොමද හදාගන්නේ කියන දේ පිළිබඳව කියලා දෙන්නට. මම හිතන්නේ ඔබ මීට කලින් අහලා නැතුව ඇති මට හිතෙනවා. අපි හැමදාමත් විවිධ වූ කෑම විවිධ වූ තැන් වලට ගිහලා ඔබට රසයන් ගුණයන් අපි ලබා දෙනවා. එයත් අපි අද දවසේ ලබා දෙන සූදානම් ඉස්සරහටම මේ කෙටි විරාමෙන් අනතුරුව. කටරහට වැඩසටහනට ආදරය කරන බොහෝ දෙනෙක් ඉන්නවා. ඒ වැඩසටහන බලන අයත් ඉන්නවනේ. ඉතින් අපි හදන කෑම හදලා ගෙදර රහ බලන අයත් ඉන්නවා. ඉතින් ඒ අතරින් විශේෂ කෙනෙක් අපිට ආරාධනා කරා එයාලේ ගෙදරට එන්න කියලා. එයාලේ ගමටත් එන්න කියලා. මොකද එයා දන්න කෑමකුත් අපිත් එක්ක බෙදා ගන්න. ඒ කියන්නේ ඔයාලට හදන්න කියලා දෙන්න තමයි එයා මට ආරාධනා කරේ. මම ඇවිල්ලා ඉන්නේ අනුරාධපුරේට. චාන්දිනී මහත්මිය තමයි දැන් මම හොයාගෙන යන සූදානම් ඉන්නේ. ගෙවල් තියනවා කියලා කිව්වේ ඉස්සරහා. ගෙදරට ගිහිල්ලා බලමු මොනවද අද අපි හදන්නේ කියලා. ගෙදර කවුද? ගෙදර කවුද? මේ නිරෝෂා චාන්දිනී මහත්මිය ගෙදරද? ඔව් මේ අපේ ගෙදර. ආයිබෝවන්. ආයිබෝවන්. ඉතින් ඔන්න මං කිව්ව විදිහට මම ආලේ ගෙදර ආවා. ඉතින් කටරහට වැඩසටහන බලනවා කියලා කිව්වනේ. හැමදාම බලනවා. ඔන්න රහට කෑමක් හදන්න දෙනවා කියලාත් මට පොරොන්දු වුණා. ඉතින් ඔන්න ඔයාව හොයාගෙන තමයි ගෙදරට ආවේ. ලස්සන පැත්තක් නේ. ඉතින් මොනවද හදන්නේ? උඳු හොද්දා. උඳු හොදි හදන්න හදන්නේ නේද? ඉතින් කවුද ඉන්නේ ගෙදරද? කොමලා ඉන්නව ගෙදර කට්ටිය. එහෙමද? එහෙනම් ඔක්කොම සුද්දා. අපි එහෙනම් හදමු නේ. යා. ඔන්න මං ඇවිල්ලා ඉන්නේ චාන්දිනී මහත්මියගේ ගෙදර විශේෂම තැනකට. ඒ කියන්නේ ගෙදර ඉන්න හැමෝටම රහට උයලා දෙන තැන තමයි මං ඉන්නේ. චාන්දිනී මහත්මිය මොකද්ද මේ තැන? මේ අපේ ගෙදර කුස්සිය.
කුස්සිය කුස්සිය කිව්වන් පසේ හැමෝටම රහට කෑම කියලා දෙන තැනනි. ඉතින් ලියලා ඉවර තිබ්බ විශේෂ කෑමක් හදනවා කියලා. උඳු හොද්දා. උඳු හොද්දා හදන්නේ කොහොමද? උඳු හොද්දා හදන්නේ උඳු හොඳට හොදලා අව්වේ වේලගෙන බැද ගන්නවා. බැදගෙන පියලි කර ගන්නවා උඩ පොත්තේ යන්න. උඳු ටික පියලි කරගෙන පියල කරගත් උඳු ටික හොඳට පොලා ගන්නවා. පොලාගෙන පිටි කර ගන්නවා උඳු ටික. ඊට පස්සේ තමයි උඳු හොද්දා හදන්නේ. ඔන්න ඔය විදිහට තමයි අද අපි හදන්න හදන කෑම එක හදන්නේ. ඉතින් අපේ වැඩසටහන බොහොම ආදරය කරන කෙනෙක් නෙමෙයි ඉන්නේ. වැඩසටහන් කීයක් විතර බැලුවද? වැඩසටහන් ගොඩක් බැලුවා. මොනවද අපි හදපු කෑම වලින් රහම විදිහටම දැක්කේ? තිබ්බොටු සම්බෝලේ කුලක්කන් රොටි හදනවා දැක්කා. කුරුම්බලඳ මාළුව හදනවා දැක්කා. ජාඩි දානවා දැක්කා. පේනව නේද? අපේ වැඩසටහන් බොහොමයක් නරඹලා තියෙනවා. ඒ වගේම හැදුවද ගෙදරද? හදලත් බැලුවා. හරි. ඒ කියන්නේ අපිත් එක්ක බොහොම වෙලාවට සතුටෙන් එකතු වෙන කෙනෙක් රහට කෑම හදන දක්ෂ කෙනෙක්. මම දන්නවා අද දවසේ අපි හදන කෑම වේලත් ඔබට ගෙදරදී හදාගන්න හැකියාවක් තියෙන කෑම වේලක්. අපිට ඕන කරන දේවල් පොඩ මතක් කරමු. අපට උඳු හොද්දා හදාගන්න ඕන උඳු පිටි විශේෂයෙන්ම. උඳු පිටි ඕන, කුරුඳු පොතු ඕන, කහ කුඩු ඕන, උළුහාල් ඕන, තුන පහ ඕන, ලුණු ඕන, මිරිස් කුඩු ඕන, පොල් ඕන, රම්පේ කර පිංචා, රතු ලුණු, අමු මිරිස් දෙහි. ඔය දේවල් ටික තමයි ඕන කරන්නේ. දැන් අපි අඳුරගත්තා මොනවද ඕන කරන්න කියලා. වැඩේ කොතනින්ද පටන් ගන්න? වැඩේ ඉස්සෙල්ලාම ලුණු, අමු මිරිස්, රම්පේ කරපිංචා ලියලා ගන්න ඕනේ. හරි. එහෙනම් ඉතින් පටන් ගමු අපි. අපි දැන් ලුණු ටික කපා ගන්නවා. කපලා හොද ගන්න ඕන ලුණු ටික. වතුර ටිකත් ලං කරන්න ඕනේ. හරි. ඉතින් අද දවසේ අපි හදන්න හදන්නේ විශේෂ කෑම වේලක් කියලා මම මුලින්ම මතක් කරානේ. අපි හදන්නේ උඳු හොද්දක්. උඳු කියලා කියන්නේ විශේෂ ආහාරයක් විදිහට හදා ගන්න පුළුවන් දෙයක්. මොකද උඳු වල තියෙන වාජීකරණ ශක්තිය ඉතාමත් විශාල ප්‍රමාණයක්. වාජීකරණ ශක්තිය කියලා කියන්නේ ඕනම දෙයකට ශක්තිජනක ආහාරයක් විදිහට ගන්න හැකියාවක් තියෙන දෙයක්. විතරක් නේ ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි අස්ථි වල ප්‍රශ්නේ. ඉතින් අස්ථි වර්ධනය සඳහා මේ උඳු ප්‍රයෝගී කරගන්නවා. ගොඩක් වෙලාවට කැඩුම් බිඳුම් විදකමේදී උඳු කියන දේ යොදා ගන්නවා. සාමාන්‍යයෙන් පත්තු බඳින්න ඕ වගේ දේවල් වලට උඳු කියන දේ භාවිත කරනවා. ඉතින් මේ විදිහට කතා කරන්න බොහොමයක් දේවල් තියෙනවා. අද දවසේ අපි හදන කෑම වේල ගැන කතාවෙන් කතාවෙන් ලුණු ටික නම් කපා ගත්තානේ. ඊළඟට මොනවද සූදානම් කරගන්න ඕනේ? ඊළඟට අමුරිස් ටිකක් හොදලා කපා ගන්න. ටිකක් මේ කෑම හදන්න ටිකක් සැර වැඩි විදිහටද එහෙම නැත්නම් කොහොමද? නෑ ගොඩක් සැර ගන්න. සාමාන්‍ය පොඩි සැරක් තමයි තියෙන්නේ. හරි. ඊපස්සේ ඊළඟට මොනවද සූදානම් කරන්නේ? කරපිංචෙත්තුකුත් හොදලා දාන්න ඕනේ. කරපිංචා ඊට පස්සේ රම්පේ මේ දේවල් කෑමකට දැම්මට පස්සේ මේ කෑම වෙල්ලේ තියෙන සුවඳ, රහ, ඒ වගේම පැහැය සෑම දෙයක්ම වැඩි වෙනවා. ඉතින් අද දවසේ අපි හදන කෑම වෙලත් ඒ විදිහ රහ කෑමක් වෙනවා කියලා මට නම් හිතෙනවා. ඉතින් කතා කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි අපි එකතු කරා කරපිංචා. කරපිංචා කියන්නේ ඉතාමත් විශේෂ ගුණයක් තියෙන දෙයක්. සාමාන්‍ය කෑම වේලකට කරපිංචා වගේ දෙයක් එකතු කරාට පස්සේ කෑම වේලේ තියෙන විස නසන්න හැකියාවක් තියෙනවා. හැබැයි අපි කරපිංචා කැඳ බොනවා. ඊට වඩා වෙනස් කෑම වේලකට මේ කරපිංචා එකතු කරාට පස්සේ මොකද දන්නවද? මේ කෑම වේලේ තියෙන සාමාන්‍ය විසක් තිබ්බොත් කරපිංචා කොළේට මේ විස උරා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ හින්දා කෑමක් කද්දි එහෙම නැත්නම් හොද්දක් එහෙම කද්දි කරපිංචා කන්න එපා. පොඩි වලට එකතු කරාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ හැම දෙයක්ම මතක් කරන්නේ අපිත් එක්ක ඔබ එකතු වෙලා ඉන්න හින්දා සාමාන්‍ය ඕනම කෑම වේලක් රහ කරගන්නත් හැකියාවක් තියෙනවා මේ වගේ දේවල් එකතු කරොත්. අවු මිරිස් ටිකක් කපා ගත්තා, ලුණු ටිකක් කපා ගත්තා. ඊළඟට මොකක්ද එකතු කරගන්න ඕනේ? මේ රම්පේ කරපිංචා ටිකක් එකතු කරගන්න ඕනේ. රම්පේ කරපිංචා, අවු මිරිස්, ලුණු ඔක්කොම එකතු කරගත්තා. අපිට දැන් තුන පහ වර්ග වලින් මොනවද එකතු කරගන්න ඕනේ? කුරුඳු පොතු එකතු කරගන්න ඕන, කහ කුඩු එකතු කරගන්න ඕන, උළුහාල් තුන පහ, ලුණු, මිරිස්. ඒ කියන්නේ මේ සෑම දෙයක්ම ලිපේ තියන්න ඉස්සෙල්ලා එකතු කරගන්න ඕනේ. හරි. මුලින්ම මොනවද ලං කරන්න ඕනේ? කුරුඳු පොතු. ඊළඟට මොනවද ලං කරන්න ඕනේ? මිරිස් කුඩු. පදමක් තියෙනවද?
මේකට අපේ අම්මලා අතේ පදමට තමයි තින් දාන්නේ. අතේ හුරුව නේද? ඔව්. ඊළඟට 3 5 කුළු. ඔළු හාල් ටිකකුත් දානවා. කහ කුඩු. කහ සහ ලුණු නේද? ලුණු ටිකක් දාලා බලලා දානවා ලුණු රස. හරි. දැන් ඔන්න අපි 3 5 ටිකන එකතු කරගත්තානේ. ඊළඟට මොකද්ද අපි කරන්නේ? පොල් ටික මිරික ගන්න ඕනේ. පොල් ටික මිරික ගන්න ඕනේ. ඒකට කිරි ඔක්කොම එකට කරලා දාන්නේ. දිය කිරි, මිටි කිරි, කලවෙවීම දානවා. ඒ කියන්නේ අපි ලිපේ තියන්නේ ඉස්සෙල්ලා මේ සෑම දෙයක්ම එකතු කරන්න ඕනේ. ඔව් එකතු කරනවා. ඒකට විශේෂ හේතුවක් තියනවද? විශේෂ හේතුවක් නෑ. ඉතින් අපි අම්මලා උඳු හොද්ද හදන්න එහෙම තමයි කිරි වර්ග දෙක තුනම එකතු කරනවා. මේක හදන්නේ පුරුද්දට වගේනේ. ඒ කියන්නේ අම්මා, ආච්චි අම්මා මේ සෑම දෙනෙක්ම මේ කෑම වේලා හදලා තියනවා. ඊට පස්සේ දුවටත් ඒ දේ පුරුදු කරනවා. ඉතින් ඒ විදිහටම තමයි චාන්දිනී මහත්මිය මටත් මේ කෑම වේල හදන්න කියලා දෙන්නේ. ඔබටත් හැකියාව තියෙනවා මේ චාන්දිනී මහත්මිය වගේම කෑම වේලක් හදලා බලන්න. ඒ විතරක් නෙවෙයි ඔබ දන්න දේවල් අපිත් එක්ක එකතු කරගන්න, එහෙම නැත්නම් බෙදා ගන්න හැකියාවකුත් තියෙනවා. මොකද ඔබ දන්න දේවල් තවත් කෙනෙකුට කියලා දෙනකොට මේ කෑම වේල තියෙන රහ වගේම ඔබවත් මතක් කරලා මේ කෑම වේල ගෙදර අය කද්දි ඔබටත් සතුටක් ගෙන දේවිනි. එහෙම නේද? ඔව්. ඉතින් ඔන්න කිරි ටික නම් හදාගත්තා. දැන් මේ කිරි වලට මොකද කරන්න ඕනේ? දැන් කිරි ටික මේ තුන පහ දාපු හට්ටියට පෙර ගන්න. ඉතින් ටිකක් එකතු කරානේ. අම්මා කෙනෙක් කෑමක් හදාගෙන යද්දී ඒ කෑමේ රස වගේම සුවඳ වගේම අර පිරිමැස්ම ගැනත් ඉතාමත් සැලකිලිමත් වෙනවා. ඉතින් මේ අම්මත් ඒ විදිහම තමයි. ඔන්න අපි කිරි එකතු කරගත්තානේ. දැන් කිරි එකතු කරගන්න ප්‍රමාණයක් තියනවද? කිරි අපිට කෑමට උවමනා ප්‍රමාණයට එකතු කරගන්නවා. ඒ කියන්නේ අපි ගන්න උදු ප්‍රමාණය අනුව තමයි කිරි එකතු කරගන්න ඕනේ. ඔව්. ඔන්න ගෙදර ජෝ කෑම වේල හදද්දී මතක තියාගන්න තමන් එකතු කරගන්න පිටි ප්‍රමාණයට තමයි කිරි එකතු කරගන්නේ. එහෙම නැත්නම් ඇහිමින්ම අතේමින්මට ඒ දේවල් කරගත්තම හරි කියලා තමයි චාන්දිනී මහත්මිය මට නම් කියන්නේ. ඔබටත් ඒ දේවල් තේරෙවි මේ කෑම හදාගෙන යද්දී. දැන් ඔන්න කිරිත් එකතු කරගත්තානේ. අපි ඊළඟට මොනවද එකතු කරන්නේ? අපි දැන් උඳු පිටි එකතු කරගන්නවා. දැන් මම අහන්න යන තියෙන දෙයක් තමයි හැම දෙයක්ම ලිපේ තියන්න ඉස්සෙල්ලාද මේක එකතු කරන්නේ? උඳු පිටිත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ආ ඒ කියන්නේ ලිපේ රස්නේට ඉස්සෙල්ලා මේ එළියේදී එකතු කරගෙන අනා ගන්න ඕනේ. අනා ගන්නවා. හරි. එහෙනම් එකත් එකතු කරමු. දැන් ඇති මේ එකතු කරගත්තු උඩු පිටි ප්‍රමාණය. දැන් ඔන්න උඩු පිටි එකතු කරගත්තානේ. දැන් ඒ දේවල් ලිපේ තියන්නත් ඉස්සෙල්ල අනා ගන්න ඕනේ. ඔව් ඔක්කොම මේ දිය වෙන්න අනා ගන්න ඕනේ. දැන් උඩු පිටි ටිකත් එකතු කරගත්තානේ. අපිට ඊළඟට මොකද කරන්න තියෙන්නේ? දැන් මේක ලිපේ තියලා හැඳි ගා ගන්න ඕනේ. ඒ දැන් අපිට තියෙන ලිපේ තියාගන්න. ඔව් ඊට ඉස්සෙල්ලා මම කුරක් කම්පිට්ටුවක් තිබ්බ ඒකත් බාලා ගම්. හරි. උණු උණුවේ කන්න හැකියාවක් තියෙනවා. මේ ලිපේ තිබ්බ වෙලාවෙ ඉඳන්ම හැටි ගන්නෙ මේ උඳු පිටි ටික නැත්තම් කැටි ගැහෙනවා පිටුතුර.
හොද්ද බිම තියලත් හැඳි ගන්න ඕන. ඒ කියන්නේ මේ කැටි කැහෙනක වළක්ක ගන්න තමයි ලිපේ තියෙද්දිත් ඔය ඉදිනු කරන්නේ. ඒ හින්දාද ලිපේ තියන ඉස්සල්ලත් හැමදේම බිම තියෙද්දිම එකතු කරගන්න. එකතු කරලා දිය කරලා ගන්න ඒ නිසා. කොච්චර වෙලාවක් ලිපේ තියන්න ඕනේ? හොද්ද පැහැෙනකන් ලිපේ තියෙන්න ඕනේ. ඒ ආයි පාරක් මේ හැඳි ගන්නනේ හැඳි ගන්නේ නැත්නම් මේ හොද්ද කැටි ගැහෙනවා. ඒ කියන්නේ ලිපේ තියෙද්දී ලිපෙන් බෑවට පස්සේ විනාඩි කීපයක් මේ හැඳි ගන්න ඕනේ. ඒතකොට නිවුනහම හොද්ද හොඳයි කැටි ගැහිමු කැටි ගැහෙන්නේ නැහැ. කියන්නේ අපිට මේක උණු උණුවෙන් ආහාරයට ගන්නවට වඩා ටිකක් නිවුනට පස්සේ තමයි ආහාරයට ගන්න පුළුවන්. දැන් ඔය විදිහට කරාට පස්සේ ඊළඟටත් මොනවද එකතු කරන්නේ? දැන් මේකට දෙහි ඇඹුල් ටිකක් එකතු කරගන්න ඕනේ. ඒ කියන්නේ අන්තිමට තමයි දෙහි ඇඹුල් එකතු කරන්නේ. කරගත්තනේ. දැන් අපි හදපු හොද්ද නම් ඒ පැත්තෙන් කියනවා. දැන් පිට්ටුවට මොකද කරන්නේ? දැන් පිට්ටුව අපි බාගමු. උණු උණුවේ තියෙනවා. අපි හදපු පිට්ටුවත් ඒ විදිහට ලිපෙන් බාගත්තා. දැන් ඊළඟට මොකද කරන්න තියෙන්නේ? දැන් අපිට ඊළඟට තියෙන උඳු හොදිත් එක්ක කුරක් කම්පිට්ටු රස බලන්නේ. ඒ කියන්නේ ඔන්න වැඩසටහනේ නියම හරිය එහෙම නැත්නම් රහම හරියට තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඉතින් මට වෙලාව ඉක්මන් කරන්නත් ඕනේ. ඉක්මනට රහ බලන්නත් ඕනේ. හරි. එහෙනම් බෙදලා දෙන්නකෝ. හරි එහෙනම් ඔන්නම රහ බලනවා. පුරක්කම් පිට්ටුයි උඳු හොද්දයි නියමට ගැලපෙනවා. තව කැල්ලක් ගන්න. රහම රහයි උඳු හොද්දයි පුරක්කම් පිට්ටුවයි. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙන්න ඕනේ චාන්දිනී මහත්මියට එයාලා ගෙදරට එන්න කියලා. මොකද අපේ වැඩසටහන බලන් ඉඳලා අපිට ආරාධනා කරේ. බොහොම ස්තුතියි. ඔබටත් හැකියාවක් තියෙනවා මේ විදිහට අද දවසේ අපි හැදුවා වගේ කෑම වේලා ගෙදරදී හදලා බලන්න. අපිටත් ලියලා ඒවා නමතක් කරන්න එපා. ඔබත් දන්නවා නම් මේ විදිහ රසවත් කෑම හදාගන්න අපිටත් කියලා දෙන්න. අපි එන්නම් ඔබ හොයාගෙන. ඉතින් අද දවසට අපි සමුගෙන යන වෙලාව ඇවිත් ලබන සුමානේ තවත් රසවත් කෑමක් හදන ගමන් අපි මුණ ගැහුවා. ගිහිල්ලා නම් ඔබට සුබ දවසක්.
එහෙනම් මාධවි අනිවාර්යයෙන්ම උඳු හොද්ද හදනවා නේද ගෙදර ගිහිල්ලා අනිවාර්යයෙන්ම හදනවා ධනංජය මට ඒක බලාගෙන ඉන්න කොටත් හිතුනේ මේ අනිවාර්යයෙන්ම හදන්න ඕනේ කියලා දැන් මොකද අපිට මේ විවිධ කෑම වර්ග කන්න අපි කැමතිනේ පීට්සා කියයි ඊට පස්සේ ওই විවිධ මේ චයිනීස් කියයි බලන බලන අතරේ ඉන්දියානු කෑම කියයි මේ මොන කෑම කෑවත් අපේ බඩ හරියට පිරෙන්නේ නැහැ නේද අපේ කෑමක් කන්නේ නැතුව රහ දැනෙන්නෙත් නැහැ දිවට රහ දැනෙන්නෙත් නැහැ ඒ හිත පිරෙන්නෙත් නැහැ ඉතින් ඒ තමන්ගේ කම කියන එක හිතට දැනෙනවා වගේම දිවටත් දැනෙනවා මම පෞද්ගලිකව දන්න දෙයක් තමයි මාධවිගේ විනෝදාංශය තමයි කෑම හදන එක. මම ආද හොඳටම දන්නවා ඕක අනිවාර්යෙන්ම ගෙදර ගිහිල්ලා හදනවා. අනිවාර්යෙන්ම හදනවා. ඉතින් ඔන්න අපි අද දවසේදී අපිට වින්දනීය උදෑසනින් ලැබිලා තියෙන කාල වේලාව අවසන් නිසාම hirutv.lk ඔබට පුළුවන් මේ වැඩසටහන නැවත නරඹන්න හොඳින් බලාගෙන මේ කෑම වේලා හදන්න. ඉතින් ඒ හැම දෙයක්ම ඔබට මතක් කරන ගමන් අද දවසේදී වින්දනීය උදෑසනින් සමුගෙන යන්නයි මේ සූදානම් වෙන්නේ. ප්‍රාර්ථනා කරනවා හැමෝටම අද දවසක් වඩා යහපත් දවසක් වන්නට ගිල්ලෙන. අයබෝවන්.